ඔයා ස්මාර්ට්ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ද? ඔයා ගේම් ගහන්න ස්මාර්ට්ෆෝන් එකක් ගන්න ඉන්න කෙනෙක්ද? ඔයා YouTube වීඩියෝස් ඔන්ලයින් ස්ට්‍රීමින් කරන්න ෆෝන් එකක් ගන්න ඉන්න කෙනෙක්ද? ඔයාට එක දිගට හයි ස්පීඩ් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරන්න සින්දු ඩවුන්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ද? ඔයාට ලැග් වෙන්නේ නැතුව එක දිගට ගේම්ස් ප්ලේ කරන්න ඕන කෙනෙක්ද? තව දවස් කිහිපයකින් ඔයාත් ස්මාර්ට්ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ද? මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාට ගැලපෙනවද? එහෙනම් අපි මේක ගැන දැන් කතා කරමු. අයිබෝන් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා දේශාන් ටෙක් YouTube channel එකෙන් ගෙන තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ ලංකාවේදී ඔයාට ලෝ බජට්ම ගන්න පුළුවන් 5G ෆෝන් එක මොකක්ද කියලා. ඉතින් ඔයා මෙච්චරට බලාගෙන 5G ෆෝන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක Xiaomi Redmi Note 10 5G. ඔයාලට තේරෙනවා 5G 5th generation එක. ඉතින් මේක ඉන්ටර්නෙට් ස්පීඩ් එක ගත්තොත් මෙන්න මේ වගේ ඉතාමත් ගොඩාක්ම වේගයෙන් ඔයාලට ඉන්ටර්නෙට් එක ඇක්සස් කිරීමේ හැකියාව මේ 5G කියන ජෙනරේෂන් එකේදී තියෙනවා. ඉතින් මේකේ තියෙන ගොඩාක්ම වටිනාම ෆීචර් එක ඒක. මොකද ඔයා PUBG, Call of Duty, Free Fire වගේ ඔයා ගහනවා නම් ඔයාට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කිසිම ලැග් වීමකින් තොරව මේ ෆෝන් එකේ ගේමින් එක්ස්පීරියන්ස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා YouTube වීඩියෝස් බලනවා නම් ලෝඩ් වෙන්නේ නැතුව ඔයාට ඉක්මනින්ම මේ ෆෝන් එකේ බෆරින් ස්පීඩ් එකක් තියෙන නිසා ඔයාට මේක ඉක්මනින්ම ඔයාගේ වැඩ කටයුතු කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම සින්දු ඩවුන්ලෝඩ් කරනවා. ඒ වගේම වෙබ් සර්ෆින් කරනවා නම් ඔයාට අනිවාර්යෙන් ගොඩක්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මේක. ඉතින් මේක කැමරා ෆීචර්ස් එක, ඩිස්ප්ලේ එක ගැන, මේකේ ඩිසයින් එක ගැන, මේකේ ප්‍රයිස් එක ගැන, මේකේ RAM එක, ඉන්ටර්නල් ස්ටෝරේජ් එක, ඒ වගේ මේකේ බයෝමෙට්‍රික්ස් මේ හැම දේ ගැනම අපි මේ වීඩියෝ එකේදී පියවරෙන් පියවර කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් කරන්න දිගටම බලන්න. මේක කියන හැම කරුණක්ම ඔයාලට ගොඩක් වැදගත් වෙයි. වීඩියෝ එකට යන්න කලින් පල්ලෙහාට නටුපට subscribe button එක click කරලා bell icon එකේ all කියන notification එකට දාගන්න. එහෙම වුණොත් තමයි ඔයාලට මේ වගේ තවත් වටින වීඩියෝ ඉදිරියටම ඔයාගාටම ගෙනා ගන්න හැකියාව තියෙන්නේ. එහෙනම් අපි දැන් මේකේ key features ගැන කතා කරමු. මේක Xiaomi Redmi Note 10 5G කියලා කිව්වා. මේකේ එන key features ගැන අපි කතා කරොත් මේකේ ගොඩක් ලස්සන ෆිනිෂින් එකක් වඩ බලා ගන්න පුළුවන්. මේ පැත්තේ pictures වැටෙයි. ඔයාලට මේකේ ගොඩක් ලස්සන ඩිසයින් එකක් බලා ගන්න පුළුවන්. අපි මේක ගැන කතා කරොත් මේකේ ගොඩක්ම ෆීචර් වෙන දේ තමයි 5G එක. ඉතින් 5G chipset එක දෙනින්ද ඔයාලට real time gaming experience කරන්න වගේම seamless video calls without any delay. ඒ කියන්නේ ඔයාට වීඩියෝ කෝල්ස් උනත් ආයෙ හිර වෙන්නේ නැතුව සුපිරිම ස්පීඩ් ගන්න පුළුවන් 5G කනෙක්ෂන් එක හරහා. ඉතින් මේකේ තියෙන ගොඩක් විශේෂම දේ තමයි ඔයාට ඩුවල් SIM එක යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ SIM දෙකම 5G යූස් කිරීමේ හැකියාව මේ ෆෝන් එකේදී තියෙනවා. ඉතින් ඔයාට කිසි ඉෂුව එකක් නැහැ. අපේ ඉදිරියටත් දැන් අනාගතයේදී අපේ 4G කනෙක්ෂන් එකෙන් පස්සේ 5G කනෙක්ෂන් එක එන්නේ. ඉතින් එතකොට ඔයාලගේ SIM ටික 5G වලට අප්ඩේට් කරගත්තන් පස්සේ ඔයාට පුළුවන් ගොඩක්ම ස්පීඩ්ලි ඉන්ටර්නෙට් ඇක්සස් කිරීමේ හැකියාව ඔයාට එක්ස්පීරියන්ස් කරන්න. ඉතින් මේකේ තියෙන තවත් ගොඩක්ම වටිනාම ෆීචර් එකක් තමයි අපි ගොඩක් වෙලාවට ගේමින් ප්‍රොසෙසර්ස්, ගේමින් චිප්සෙට්, even ගේමින් ෆෝන්ස් ගැන කතා කරනකොට MediaTek කියන්නේ නම ගිය චිප් එකක්. මොකද ගේම්ස් වලට. ඉතින් මේකේ MediaTek Dimensity 700 ඒ කියන්නේ මේකේ තියෙන චිප්සෙට් එක අලුත්ම අලුත් Dimensity කියන version එකකින් එන 700 කියන chipset එක තමයි මේ ෆෝන් එකේ ඔයාට දීලා තියෙන්නේ. ඉතින් මේකේ අනිත් විශේෂත්වය තමයි මේ chip එක 7 nanometer flagship level processor එකක් තමයි මේකේ තියෙන්නේ. කියන්නේ 7 nanometer කියන්නේ අපි nanometers ප්‍රමාණය 12 10 8 ඒ විදිහට නම්බර්ස් වලින් එනකොට ඒකේ පොඩ්ඩක් nanometers ප්‍රමාණය අඩු වෙනවා කියන්නේ. සාමාන්‍යයෙන් 7 වගේ වෙනවා කියන්නේ ඒක ගොඩක් හොඳ එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ octa-core CPU එකක් තියෙනවා. ඒකේ clock time එක අපි ගත්තොත් 2.2 GHz access කිරීමේ හැකියාව ඒකට තියෙනවා. ඉතින් ගොඩක් powerful ARM mail G57 GPU එකක් තමයි මේ ෆෝන් එකේ රන් වෙන්නේ. ඉතින් අපිට ෆෝන් එකේ තියෙන chip එක මෙන්න මේ විදිහට බලන්න පුළුවන්. ඒකේ ලස්සනට ගහලා තියෙන MediaTek Dimensity 700 5G කියලා. මේකේ තව key feature එක තමයි UFS 2.2 කියන flash memory system එක මේකේ තියෙනවා. එතකොට ඒකෙන් කරන්නේ වාගේ ගේමින් ලෝඩ් වෙන එක ඉතාමත් ස්පීඩ් කරනවා.
ගේමින් කියන එක ආවට nothing වෙන්නම මේ ෆෝන් එකේ එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන වඩාත් වැදගත්ම දේ ඩිස්ප්ලේ එක. ඩිස්ප්ලේ එක ගැන ගත්තොත් ඔයාට ගේම් ගන්නම හදපු සුපිරිම ඩිස්ප්ලේ එකක් තමයි මේකට දාලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මේක 19 Hz refresh rate එක තියෙන සුපිරි ඩිස්ප්ලේ එකක් තමයි දාලා තින්නේ. ඒ කියන්නේ ඔයා මේක ගේම්ස් ප්ලේ කරනකොට ඉතින් refresh rate එකේදී වෙන්නේ ඔයා වෙඩි තියෙන ගේම් එකක් ගහනවා නම් ඔයාට PUBG Free Fire ගහනවා නම් ඔයාට හැම වෙඩිල්ලක්ම එන විදිහේ ඔයාව තියෙන වෙඩිල්ලක් හැම වෙලාවෙම ඔයාට බලා ගැනීමේ හැකියාව හැම ෆ්‍රේම් රේට් එකකම refresh rate එක වැඩි වෙන්න ඔයාට ඒකේ quality එක ගොඩාක් වැඩි වෙනවා. ඉතින් refresh rate එක වැඩි කියන්නේ සාමාන්‍ය ෆෝන් එකකට වඩා ගොඩක්ම හොඳට ඔයාට ගේමින් එක්ස්පීරියන්ස් කිරීමේ හැකියාව මේ ඩිස්ප්ලේ එකේදී තියෙනවා. ඉතින් 19 Hz scrolling gaming ඩිස්ප්ලේ එකක් ඔයාට තියෙන ඒකම 60 Hz streaming video ඩිස්ප්ලේ එක ඔයාට වීඩියෝ බලන 60 Hz use කරන්න පුළුවන්. ඉතින් අපි ඒක එතනින් එහාට තව කතා කරන්න ඕනේ 90 Hz වෙනකන් ඔයාට මේකේ එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් කියන්නේ කිසිම ඉෂුව එකක් නැහැ. ගේමක්ම නැහැ. හැබැයි ඔයාගේ ගේම් එක 90 Hz frame rate per second support කරන්න ඕනේ. ඒ කියන්නේ frame rate 90 support කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාලට මේ ඩිස්ප්ලේ එකේ බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඒ වගේම මේකේ punch hole ලස්සන ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. සෙන්ටර් එකට වෙන්නේ කැමරා punch hole ඩිස්ප්ලේ එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ 360 light sensor adjusting your surrounding light system. ඒ කියන්නේ මේකේ 360 sensors තියෙනවා ඔයාලට මේකේ ඩිස්ප්ලේ එක ඔයාලට අවශ්‍ය විදිහට අවට තියෙන ආලෝකය අනුව ඔයාට ඔටෝමැටිකලිම ඩිස්ප්ලේ එකේ තියෙන බ්‍රයිට්නස් එක අඩු වැඩි කරලා දෙන මේ ෆෝන් එකට හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් හැම ෆෝන් එකකටම එහෙම නැහැ. සාමාන්‍ය ෆෝන් වල තියෙන එක සෙන්සර් එක ඉතින් ඒක වෙලාවකට හරියට වැඩ කරන්නත් පුළුවන් වැඩ නොකරන්නත් පුළුවන්. ඉතින් ඒනොට මේ Redmi Note 10 5G කියන ෆෝන් එකේ 360 මෝඩ් එකක් තියෙන නිසා කොහෙන් ගත්තත් කොහෙන් බැලුවත් ඔයාලට ඩිස්ප්ලේ එක ගැන worry වෙන්න දෙයක් නැහැ. ඒ වගේම ඩිස්ප්ලේ එක කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ. ඔයාගේ S2 එකට පරිස්සම් කරන්න බැරි නෑ. ඔයාගේ S2 පරිස්සම් කරන්න eye care protection තියෙන ඩිස්ප්ලේ එකක් මෙයාලා මේ ටෙක්නොලොජි එකත් එක්කම ඉම්ප්‍රූව් කරලා තියෙනවා. ඉතින් මේකෙදි ඔයා ගොඩක් වෙලා ස්මාර්ට් ෆෝන් එකත් එක්ක හිටිය කියලා ප්‍රශ්නයක් නැහැ. මේකේ brightness එක මේකේ තියෙන මේ colors මේක තියෙන backlight system එක ඔයාගේ S වලට comfort වෙන විදිහට optimize කරන්න Redmi ලා එහෙම නැත්නම් Xiaomi ලා මේ ෆෝන් එකත් එක්ක ඔයාට experience කරන්න දීලා තියෙනවා. ඒ වගේම මේකේ පොත් කියවන මූඩ් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් කියවන්න නම් අපි කැමති නැහැ. ඒ වුණාට ඔයාට මොනවා හරි අපි හිතමු Wikipedia එහෙම නැත්නම් ඔයා කැම්පස් ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාට ඔයාගේ ඩීටේල්ස් මොනවා හරි ඔයාගේ ප්‍රොජෙක්ට් එකකට මොනවා හරි ඔයාට මොනවා හරි කියවන්න ඕන නම් ඒ වගේ දෙයකට මේක රීඩින් මෝඩ් තියෙනවා. රීඩින් මෝඩ් දැම්මම ඔයාට මේක පොතක් කියනවා සමානව ඔයාගේ S2කට කිසිම හානියක් නැතුව රීඩින් මෝඩ් එකේදී ඔයාට අකුරු පැහැදිලිව කියව ගැනීමේ හැකියාව මේ ෆෝන් එකත් එක්ක දීලා තියෙනවා. මේකේ තියෙන තවත් වඩාත් වැදගත්ම ෆීචර් එකක් තමයි බැටරි එක. බැටරි ලයිෆ් එක ගොඩක් වැදගත් අපිට. මොකද ගේම්ස් ප්ලේ කරනවා නම් වීඩියෝස් බලනවා නම් දවස පුරාම යූස් කරනවා නම් ඔයා ගොඩක් වෙලාවට ෆෝන් එකත් එක්කම ඉල්ලලා ඉන්න කෙනෙක් නම් ඔයාට බැටරි ලයිෆ් එක ගොඩක්ම වැදගත්. මේකේ මිලියම්පියර් 5000ක බැටරි එකක් තියෙනවා. ඒ වගේම මේකේ පැය 16ක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් කියලා Redmi ලා කියනවා. ඒ වගේම පැය 22ක් වීඩියෝස් බලන්න පුළුවන් කියලාත් කියනවා. ඒ වගේම පැය 178ක් සින්දු අහන්න පුළුවන් කියලාත් කියනවා. සමහරවිට මේක පොඩ්ඩක් එහෙම වෙනස් වෙන්න පුළුවන්. පැය 16 පැය 12ක් 10ක්වත් එක දිගටම ප්ලේ කරනවා නම් කිසිම ඉෂුව එකක් නැහැ. ඔයාලට දවස පුරා වුණත් මේක ගේම් ගෙහිමේ හැකියාව කිසිම අවුලක් නැතුව තියෙනවා. 18 watt fast charge මේකට සපෝට් කරනවා. ඉතින් ඒක ඉෂුව එකක් නැහැ. අපිට ඉක්මනින් ෆෝන් එක charge කිරීමේ හැකියාව Redmi ලා දීලා තියෙනවා. ඒ වගේම තමයි ෆොටෝ ගන්න ඔයා වෙනුවෙන් ගොඩක් වැදගත් වෙන එක තමයි මේ කැමරා එක. ඉතින් කැමරා එකේ අපිට බලා ගන්න පුළුවන් කැමරා එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් තියෙනවා. ඒකෙදි 48 මෙගාපික්සල් 48ක කැමරා එකක් තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට හොඳ ක්ලියර් පික්චර්ස් කැප්චර් කරගැනීමේ හැකියාව මේ Redmi ලා ෆෝන් එකත් එක්ක ඔයාට සකස් කරලා දීලා තිනවා. ඒ වගේම ඔයාට ෆොටෝස් ගන්න මැක්‍රෝ කැමරා එකක් වගේම ඩෙප්ත් සෙන්සර් එකක් විදිහට පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා යන ෆොටෝ ගැනීමේ හැකියාවත් මේ Redmi Note 10 5G ෆෝන් එකේදී එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඉතින් මේකේ කැමරා එක ගැන ගත්තොත් නම් Redmi ලාගේ දන්නවනේ කැමරා එක සුපිරියටම හදනවා. බෑග්ග්‍රවුන්ඩ් කලර්ස් නියමෙටම එන්න විවිඩ් කලර්ස් වලින් ෆොටෝස් කැප්චර් කරගැනීමේ හැකියාව Redmi ෆෝන්ස් වල ඔයාට කලින් යූස් කරලා දෙනවට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. මේක තනිකරම ප්ලාස්ටික් වලින් හදලා තියෙන්නේ. නමුත් ඒකේ ග්ලොසි ග්ලාස් ෆිනිෂ් එකක් ගන්න Redmi ලා අමතක කරලා නැහැ. ඉතින් මේකේ 3D curve back grip එකක් ඔයාලට තියෙනවා. ඒ වගේම හොඳ අතට කම්ෆර්ට් වෙන විදිහට තමයි මෙයාලා මේ ෆෝන් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් මේකෙදි තියෙන තවත් key features ටිකක් අපි ගන්න පුළුවන්. මේක NFC enabled ෆෝන් එකක්. NFC ඔයාලට යූස් කරන්න පුළුවන්. සාමාන්‍ය ලංකාවේ නම් NFC පොඩ්ඩක් යූස් වෙන ප්‍රමාණය අඩුයි. නමුත් ඔයාලට පිටරට වගේ ගියොත් ඔයාලට NFC
through payment කරන්න NFC through වගේ door locks on කරගන්න ඒ වගේ ගොඩක් NFC ගැන කතා කරොත් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් NFC enabled මේක device එකක්. ඒ වගේම තමයි මේකේ side mounted fingerprint එකක් තියෙන්නේ. phone එක අල්ලනකොට side එකේ තමයි fingerprint එක තියෙන එක ඇත්තටම ගොඩක් හොඳයි. මොකද අපි phone එක ගත්ත ගමන් මේ විදිහට අල්ලගන්නේ. එතකොට අපිට මෙහෙම phone එක තියලා phone එක unlock කරගැනීමේ හැකියාව side mounted fingerprint එකෙන් දීලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ ගොඩක්ම මම කැමති දෙයක් තියෙනවා මේකේ IR blast එක. IR blast එක කියන්නේ අපිට සාමාන්‍යයෙන් Redmi phone එක නම් මෙන්න මේ උඩින් එනවා පොඩි remote sensor එකක් වගේ එකක්. ඒකෙන් අපිට පුළුවන් AC එක control කරන්න, TV එක control කරන්න, washing machine එක control කරන්න වගේ ගොඩක් AC control apps ඒ වගේම TV control apps දාගෙන ඔයාට phone එක through ඒවා control කරගැනීමේ හැකියාව තියෙනවා. IR blast එක ගැන අද ඉගෙන ගත්තා නම් පල්ලා comment section එකේ comment එකක් දාන්න. IR blast එක ගැන තව විස්තර ඕනනම් අපි ඉදිරි වීඩියෝ එකකදී IR blast ගැන කතා කරමු. ඉතින් මේකේ තව දෙයක් තමයි 3.5mm headphone jack එක මෙයාලා මේ ෆෝන් එකට ඇඩ් කරන්න අමතක කරලා නැහැ. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. මොකද මම උනත් සාමාන්‍යයෙන් personally Bluetooth headset use කරන්නේ නැහැ. මොකද ඒක පොඩ්ඩක් ශරීරයට සෞඛ්‍යයට හොඳ නැති නිසා. මොකද Bluetooth එක හැම වෙලේම අපි කන්දකට දාගෙන ඒ Bluetooth තරංග හරහා අපේ මොළයට ගොඩක් හානි වීමේ හැකියාව තියෙනවා. ඉතින් මම උනත් සාමාන්‍යයෙන් තාම use කරන්නේ 3.5mm headphone jack එක ගාව headset එකක්. ඉතින් ඒක තමයි ගොඩක්ම වෙලාවට use කරන්නේ. ඉතින් ඊට අමතරව Bluetooth එකක් හදිස්සියම අවස්ථාවක වගේ use කරොත් ඇරෙන්න ගොඩක්ම use කරන්නේ. ඔයාලත් මං හිතන්නේ 3.5mm headphone jack එක ගන්න wired system එකේ headset එකක් තමයි use කරන්නේ. හරි. overview එක ගැන අපි මේ විදිහට කතා කරා. ඉතින් දැන් අපි කතා කරමු මේකේ specifications කොහොමද කියලා. specifications විදිහට ගත්තොත් අපිට මේකේ versions 4ක් මිලදී ගැනීම හැකියාව තියෙනවා. versions 4ක්. ඒ කියන්නේ ඔයාට මේක RAM එක වගේ storage එක ගන්නොත් ඔයාට price range එකත් එක්ක versions 4ක් මිලදී ගැනීම හැකියාව තියෙනවා. key features ගැන ගත්තොත් ඔයාට colors 4කිනුත් මේක මිලදී ගන්න පුළුවන්. price 4කට, colors 4කට, storage 4කට, RAM capacity 4 අනුව මේක ඇත්තටම 4 විදිහට තමයි වෙනස් වෙලා තියෙන්නේ. අපි මේක colors ගැන කතා කරොත් මේකේ තියෙනවා ඔයාට aura green ගන්න පුළුවන්. ඒ වගේ night time blue, ඒ වගේම chrome silver and graphite grey කියන colors 4ක් මිලදී ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේකේ අපි storage ගැන කතා කරන්න ගත්තොත් මේකේ වර්ග කිහිපයක් එනවා කියන්නේ මම මේකේ එනවා 4GB 64GB version එකක් එනවා 4GB 128GB version එකක් එනවා වගේම 6GB 128GB version එකක් එනවා වගේම 8GB RAM තියෙන 128GB phone එකකුත් එනවා. ඉතින් මේ ඔක්කොම ඔයාලට පුදුම හිතෙන කාරණා තමයි මේ ඔක්කොම phones ටික රුපියල් 50000ට වඩා ගොඩක් අඩුයි. ඉතින් ඔයාලට හිතෙනවා ඇති ඔයා game ගහන්නම ගන්නවා නම් ඔයාලට මේක තමයි phone එක. මොකද 8GB RAM එකක් එක්ක 128GB internal storage එක තියෙන phone එක ගත්තත් ඔයාට ඒත් රුපියල් 50000ක් විතර තමයි වෙන්නේ. price range එකත් එක ගත්තාම ඔයාට ගොඩක් මේ phone එක මම හිතන්නේ afford වෙනවා. ඉතින් price range එකට කලින් මේකේ තව මොනවද තියෙන්නේ කියලා අපි කතා කරමු. හරි. අපි මේකේ දිග පළල උස thickness එක ගැන කතා කරොත් මේ විදිහට බලන්න පුළුවන්. ඒ වගේ මේක උස ගත්තොත් මිලිමීටර 161.8ක උසක් වගේම පළල ගත්තොත් මිලිමීටර 70.3.4යි. thickness එක අපි ගත්තොත් මිලිමීටර 8.9 වගේම මේකේ බර ගත්තොත් ග්‍රෑම් 190ක් වගේ පොඩි බරක් තමයි ඉන්නේ. ඉතින් අතේ තියන් හිටියත් වඩා ගාණක් නැති වෙයි. මේකේ ගොඩක් ලයිට් weight තමයි මෙයාලා හදලා තියෙන්නේ. ඒ වගේම මේකේ වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාව 1080p වෙනකම් පුළුවන්. ඒක slow motion 128 frame rate per second කියන ගොඩක් slow motion වීඩියෝ එකක් මේකේ රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට selfie ගන්න මෙගාපික්සල් 8ක front facing camera එකකුත් දීලා තියෙනවා. තව අපි ගත්තොත් මේකේ features විදිහට මේකේ AI face unlock පහසුකම තියෙනවා. දැන් නම් ඉතින් හැම ෆෝන් එකකම වගේ face unlock පහසුකම එනවා. ඉතින් මේකේ face unlock පහසුකමක් තියෙනවා. Android 11 එන්නේ. MIUI 12 based Android 11. ඒ කියන්නේ ඔයාලා දන්න Redmi ලා Xiaomi ලා Mi phones ඒ ඔක්කොගෙම මෙයාලගේ MIUI කියන custom OS එක තමයි run වෙන්නේ. ඉතින් custom OS එක උනාට Android 11 ඇතුලේ තියෙන යාලටම ආවේනික වෙච්ච විදිහට තමයි MIUI 12 version එක මෙයාලා design කරලා තියෙන්නේ. ඉතින් ෆෝන් එක ගන්නකොට ඔයාලට මොනවද හම්බෙන්නේ? ඔයාලට හම්බෙන ෆෝන් එකයි, charging adapter එකයි, USB type C cable එකයි, user guide set එකයි, clear back cover එකයි වගේම phone box එක වගේම warranty card set එක වාට මේ ෆෝන් එක මිලදී ගන්නකොට ලබා ගන්න පුළුවන්. අපි අන්තිමට කතා කරමු මේකේ price range එක කොහොමද කියලා. ඉතින් මං කියව මේක රුපියල් 50000ට අඩුයි කියලා. අපිට මේ විදිහට versions කිහිපේ මේ විදිහට විස්තර කරන්න පුළුවන්. 4GB 64GB version එක වාට රුපියල් 42900 යනකොට ඒ කියන්නේ රුපියල් 43000කට මිලදී ගැනීම හැකියාව තියෙන 4GB 64GB version එක.
ඉතින් 4GB 128GB ඔයාලට ලොකු කැපැසිටි එකක් ඕන නම් ෆොටෝස් ගේම්ස් දාවගේ දාගන්න 44991 රුපියල් 45000 රුපියල් 2000ක් වගේ වැඩි 4GB 64GB version එක රුපියල් තව 2000ක් වගේ නේ රුපියල් 44990 45000ක් වගේ මුදලට වඩා ගන්න පුළුවන් ඒ වගේම 6GB 128GB version එක වඩා ගන්න පුළුවන් රුපියල් 47990 කට ඒ කියන්නේ රුපියල් 48000කට වගේ ගන්න. ඔයා ගේම කෙනෙක් නම් ඔයාට ගේම්ස් ගහන්න ඕන නම් අනිවාර්යෙන්ම 6 එකකට හරි 8 එකකට හරි යන්න. මොකද RAM version එක වැඩි වෙනකොට ඔයාට ගේම් එක lag වෙන්නේ නැතුව ඒ වගේම ඔයාට multitask කරගන්න කිසිම issue එකක් නැතුව ඔයාට play කිරීමේ හැකියාව තියෙනවා. ඒක නිසා පුළුවන් නම් 6GB 128GB version එකට හරි 8GB 128GB version එකට හරි යන්න. ඉතින් 8GB 128 version එකම ගත්තොත් ඔයාට 49990 ඒ කියන්නේ රුපියල් 50000කට 8GB 128GB version එක ගැනීමේ හැකියාව දැන් ලංකාවේ තියෙනවා. මේක තමයි official price range එක. සමහරට මේක ඉතින් මේ කොවිඩ් කාලේ පොඩ්ඩක් මේ ප්‍රයිස් රේන්ජ් එක පොඩ්ඩක් වැඩි වෙන්න පුළුවන්. ඒ වුණාට ලංකාවේ ඔෆිෂියල් නිල වෙබ්සයිට් එකේදී දාලා තියෙන මිල ගණන් තමයි මම මේ කිව්වේ. ඉතින් මේ ප්‍රමාණයට වඩා ඔෆිෂියල් ඔතොරයිස්ඩ් සෙලර් කෙනෙක්ගේ මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයත් මේ වගේ 5G ෆෝන් එකකට යනවද? ඉතින් ඔයාලට තියෙන අදහස මොකක්ද? මේ වගේ ෆෝන් එකක් ගත්තොත් ඔයාලට හිතෙනවද වටී කියලා? ඒ වගේම මේක ඔයාලට හිතෙනවද ගේම්ස් වලට හොඳට ප්ලේ කරන්න පුළුවන් වෙයි කියලා? ඔයාගේ අදහස දාන්න. නිදහස් දිනවා පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ලයික් එකක් දාලා ඔයාගේ යාළුවන්ටත් දාන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේම මේ වගේ වටිනා වීඩියෝ ඔයාලගාටම ගෙන්න ගන්න පල්ලා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා bell icon එකත් all කියන notification එකට දාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් mobile phones ගැන ගොඩාක් වීඩියෝස් ටිකක් අපි ගේනවා. ඉතින් මේ වීඩියෝස් බලන්න ලෑස්තිලා ඉන්න.